මේ කෝස් එක තුළින් දැන් මට මගේ පෙර පාසලේ ඉන්න දරුවන්ගේ ඇත්තටම හැමතිස්සෙම දකින අඩුපාඩු තියෙන අය හැමදේම මට හැම අම්මලාට යොමු කරලා ඒ දේවල් හදන්න පුළුවන්. මේ කෝට් එක ලැබුණාන් පස්සේ අම්මලා අතරත් ඇත්තටම පිළිගැනීමක් තියෙනවා. මං පෙර පාසලක් කරන්නේ බබාලා ඉන්නවා ප්‍රී ස්කූල් එකේ 40ක් විතර. ඒ හින්දා මට හිතුනේ මම ඇත්තටම අවුරුදු 10ක් තිස්සේ ප්‍රී ස්කූල් ටීචින් එක කරනවා. නමුත් මම කවුන්සලින් පැත්ත, චයිල්ඩ් කවුන්සලින් පැත්ත දැනගෙන හිටියේ නෑ. ඒ කෝස් එකක් කරලා තිබුණෙත් නෑ. මේ කෝස් එක තුළින් දැන් මට මගේ පෙර පාසලේ ඉන්න දරුවන්ගේ ඇත්තටම හැමතිස්සෙම දකින අඩුපාඩු තියෙන අය හැමදේම මට හැම අම්මලාට යොමු කරලා ඒ දේවල් හදන්න පුළුවන්. මේ කෝට් එක ලැබුණාන් පස්සේ අම්මලා අතරත් ඇත්තටම පිළිගැනීමක් තියෙනවා. දැන් ටීචර් ලොකු ටීචර් හොඳ තනතුරක් තියෙනවා. අපි ඒ කියන දේ අහන්න ඕනේ කියලා. මොකද දෙමව්පියෝ අපිට අවනත වෙන්නේ අපේ තනතුරු උසස් වෙන්න උසස් වෙන්න තමා. මේ දේ ලැබුණ හින්දා මම ඇත්තටම මේ තෘප්තිමත් වෙන්නේ මට දෙමව්පියන්ට දැන් ඉදිරියට ගිහින් මේ දේ ඔයගොල්ලෝ මෙහෙම කරන්න කියලා, මේ දරුවට මෙහෙම දෙයක් තියෙනවා කියලා බය නැතුව දරුවන්ට කියන්න පුළුවන්කම තියෙන දේ ගැන.